ආයිබෝවන් සුබ දවසක් යන්නේ. ඉතින් යන්නේ අපි අද කරන්න යන්නේ මේ 230 වෝල්ට් වලින් වැඩ කරන බල්බ් එකක් 12 වෝල්ට් වලින් වැඩ කරන්න පුළුවන් විදිහට මේ බල්බ් එක අපි වෙනස් කරගන්න තමයි අපි අද හදන්නේ. ඉතින් යන්නේ මේ LED බල්බ් එක ඔයාලට 12 වෝල්ට් වලින් වැඩ කරන්න පුළුවන් විදිහට හදාගත්තට පස්සේ මේ දවස්වල යන්නේ කරන්ට් එක කපනවා. ඉතින් ඒකට විසඳුමක් විදිහට ඔයාලගේ වාහන බැටරියෙන්, මෝටර් සයිකල් බැටරියෙන් වෙන්න පුළුවන්, කාර් බැටරියෙන් වෙන්න පුළුවන්. ඉතින් ඕනම බැටරියකින් 12 වෝල්ට් බැටරියකින් මේ බල්බ් එකට පවර් එක දෙන්න පුළුවන්. ඉතින් යන්නේ මේ මංගාව තියෙන්නේ මේ පිච්චිච්ච LED බල්බ් එක. ඉතින් යන්නේ අපි මේක ගලව ගමු. ඉතින් මේවා හරි සරලයි මෙන්න මෙහෙම ගලව ගන්න තියෙන්නේ. ඊට පස්සේ යන්නේ ඔයාලට පේනවා මේකේ මේ තියෙන්නේ 230 වෝල්ට් වලට හරියන විදිහට පොඩි පරිපතයක් මෙතන තියෙනවා. පොඩි ඩ්‍රයිවර් සර්කිට් එකක්. ඉතින් මේ සර්කිට් එක හරහා මෙතන මේ 230 වෝල්ට් වලට හරියන විදිහට මේ බල්බ් සර්කිට් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් යන්නේ අපි මේකෙදි කරන්නේ මේ හවුසින් එක විතරයි අපි මේ වැඩේට යොදාගන්නේ. මේකට යන්නේ මම යොදා ගන්නවා මෙන්න මේ විදිහේ 12 වෝල්ට් LED පටි. ඉතින් මේව වලට ඕන තරම් වෙළඳපොලේ මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේවා මේ විදිහ මිලදී අරගෙනත් ඇති. ඉතින් මේ ඇති ගැටලුවක් තමයි යාළුවනේ මේක රඳවන්න බෑ. අනිත් එක තමයි මේක ගොඩක් හීට් වෙනවා මේ පිටිපස්ස මාර විදිහට හීට් වෙනවා. ඉතින් මේ හීට් වීමට විසඳුමක් විදිහට ඔයාලට මේ බල්බ් එකට මේක එකලස් කරගත්තට පස්සේ මේ හීට් වෙන එක නතර කරගන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා මේ LED බල්බ් එකේ අපිට පුළුවන් මෙන්න මේ පැත්තෙන් මෙන්න මෙහෙම දාලා මෙන්න මේ ප්ලේට් එක ගලව ගන්න පුළුවන්. ඉතින් ගලව ගත්තට පස්සේ යාළුවනේ ඔයාලට පේනවා මෙතන සර්කිට් එකක් තියෙනවා. ඉතින් මේ සර්කිට් එකෙන් තමයි මේකට පවර් එක දීලා තියෙන්නේ. ඉතින් යාළුවනේ අපි මේකෙදි කරන්නේ මෙන්න මෙතන තියෙනවා පොඩි ක්ලිප් දෙකක්. ඉතින් මේ ක්ලිප් දෙක මේ වයර් දෙක මේකට සම්බන්ධ කරලා තමයි තියෙන්නේ. ඉතින් සමහර ඒවා මේවා පාසල තියෙන්නත් පුළුවන්. ඒ කියන්නේ මෙතන ක්ලිප් එක පාසල තියෙන්න පුළුවන්. ඉතින් මේක නම් පාසල නෑ. මේකේ තියෙන්නේ පොඩි ක්ලිප් දෙකක් මේකට මම පංච් කරලා තියෙන්නේ. ඉතින් යන්නේ අපි මේ පරිපතේ මේකෙන් අයින් කරගන්න කරන්නේ මෙන්න මෙහෙම මේ පැත්තෙන් දාලා මෙන්න මේ ක්ලිප් එක ගලව ගන්න. මෙන්න මෙහෙම උස්සපුවම මේක ගලව ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකට පොඩි ෆ්ලැට් එකක් හරි පොඩි හැට් කට්ටක් හරි දාලා පොඩ්ඩක් මේක උස්ස ගත්තා නම් මෙහෙම මේක එළියට ගන්න ලේසි වෙනවා. හරි යාළුවනේ මම මෙතන තියෙන ක්ලිප් එක තමයි මේ ගලවගෙන තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලා හිතන්න බැරි වෙලා මෙතන මේක පාසල තිබ්බ කියලා. එහෙම වුණොත් ඔයාලට පුළුවන් බෞද්ධයක් අරන් මෙතන පොඩ්ඩක් රත් කරපුවාම මෙතනින් මේක ඇදලා ගද්දි මේක ගලව ගන්න පුළුවන්. ඉතින් මේකේ තිබ්බ ක්ලිප් එක. ඉතින් ක්ලිප් දෙක පැන්නුවා. එහෙනම් යාළුවනේ අපි දැන් මේ සර්කිට් එක මෙහෙම ගලවලා ගමු. ඉතින් මේක ගලවපු ගමන් අපිට මේක මෙන්න එහෙම ගන්න පුළුවන්. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලට පේනවා මේක මේ විදිහට තියෙනවා. ඉතින් යාළුවනේ මට මේ සර්කිට් එකෙන් වැඩක් වෙන්නේ නැහැ. මම මේක එතනින් බවුත් කරලා අයින් කර ගන්නවා. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලට පේනවා මේ ඩ්‍රයිවර් සර්කිට් එක අයින් කරගත්තට පස්සේ මේ වගේ ප්ලේට් එකක් තමයි අපිට හම්බෙන්නේ. මේ පැත්තේ LED ටික තියෙනවා. මේ පැත්ත නිකන් තියෙන්නේ. ඉතින් යාළුවනේ මම මේකෙදි කරන්නේ මේ LED ටික මෙහෙම ඇතුල් අතට හිටින්න හයි කරලා මේකේ මේ පිට ඇලුමිනියම් කොටස බල්බ් එක දෙසට හිටින ආකාරයට සවි කර ගන්නවා. ඉතින් යාළුවනේ මම මේකෙදි කරන්නේ මේ ඇලුමිනියම් ප්ලේට් එකට මේ 12 වෝල්ට් LED පටි සවි කර ගන්න එක තමයි කරන්නේ. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ 12 වෝල්ට් LED පටියක්. ඉතින් මේව වලට වෙළඳ පොලේ මිලදී ගන්න තියෙනවා ඕනම තැනක මේ වෙද්දි මේවා වෙළඳ පොලේ මිලදී ගන්න තියෙනවා. ඉතින් යාළුවනේ මේ LED පටිය මෙන්න මෙතන සටහන් කරලා තියෙනවා ධන, මෙන්න මෙතන සටහන් කරලා තියෙනවා ඍණ. මේ හැම තැනම වලට වෙනවා ධන ඍණ කියලා සටහන් කරලා තියෙනවා බල්බ් 3න් 3ට. ඉතින් යාළුවනේ මේ LED පටි වල මේ LED 3න් 3ට කට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මෙතනින් මේ LED පටිය වෙන් කරගන්න පුළුවන්. දැන් මේකේ මෙතනින් මේ විදිහට මේ මුළු පටියම මේ විදිහට වෙන් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි මේකෙදි කරන්නේ මේ LED පටිය අරන් මේ බල්බ් එක වල ගන්න බල්බ් එකේ විශාලත්වය අනුව තමයි මේක කපන දිග ප්‍රමාණය තීරණය වෙන්නේ. ඉතින් අපි මේක කට් කරගන්නේ හැම තිස්සෙම බල්බ් 3න් 3ට තමයි. ඒ කියන්නේ යාළුවනේ දැන් මේක මෙහෙම තිබ්බොත් ඔයාලට පේනවා මේක මෙන්න මෙතනින් කට් කරගන්න පුළුවන්. එතකොට මේක මම මැදට තිබ්බොත් ඔයාලට පේනවා මට මේක මෙන්න මෙතනින් කට් කරගන්න පුළුවන්. ඉතින් මම මේකෙදි කරන්නේ මෙන්න මේ විදිහට තුනේ කොටස් තුනක් මේ විදිහට කට් කරගන්න එක තමයි කරන්නේ.
ඉතින් ඔයාලගේ බල්බ් එක ලොකු නම් මේක සමහර විට මේ වගේ කොටස් 3ක් හිටින් තනින් වෙන් කරගන්න වෙන්න පුළුවන්. නැත්නම් ඔයාලට මේක ලොකු බල්බ් එකක් නම් කොටස් 6-7ක් හිටින් තැනකින් උනත් වෙන් කරගන්න වෙන්න පුළුවන්. පොඩි බල්බ් එකක් නම් මේ වගේ LED බල්බ් 3කින් වෙන් කරගන්න පුළුවන්. ඉතින් ඒක තීරණය වෙන්නේ ඔයාලා ගාව තියෙන බල්බ් එක අනුව තමයි. හරියන්නේ මම මේක මේ විදිහට තුනේ කොටස් වලට කපා ගන්නවා. ඉතින් මේ බල්බ් එක කුඩා බල්බ් එකක් හින්දා මේ වගේ තුනේ කොටස් වලට තමයි මම කපා ගන්නෙ. ඉතින් ඔයාලට පේනවා මේ විදිහට අපිට මේ ධන ඍණ සටහන් වෙච්ච තැනින් මේක වෙන් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ එක කොටසක්. ඉතින් මම මේ වගේ කොටස් තව දෙකක් වෙන් කර ගන්නවා. හරියන්නේ මම මේ විදිහට පොඩි LED කොටස් 3ක් කපා ගත්තා. ඉතින් ඔයාලට පේනවා මේ හැම කොටසෙම මම මේ ධන ඍණ වෙන වෙන ස්ථානෙන් තමයි මේක වෙන් කරගෙන තියෙන්නේ. ඉතින් මේ වගේ මම කොටස් 3ක් මේ විදිහට හදාගත්තා. ඉතින් අන්න ඊළඟට අපි කරන්නේ මේකේ මෙන්න මේක මේ විදිහට තියෙන අලෝ ගන්න එක තමයි කරන්නේ. ඉතින් අන්න මේකදී අපිට යොදා ගන්න පුළුවන් සුපර් ග්ලූ යොදා ගන්න පුළුවන් නැත්නම් මල්ටි බොන්ඩ් ගම් එක යොදා ගන්නත් පුළුවන්. ඉතින් මම මේකෙදී ඔයාලට පෙන්වන්න ඕන හින්දා මේ විදිහට සුපර් ග්ලූ එකක් තමයි යොදාගන්නේ. ඔයාලට මල්ටි බොන්ඩ් යොදා ගන්නත් මේ වැඩේට පුළුවන්. ඉතින් යන්නේ මේකට මේ විදිහට අලෝ ගත්තට පස්සේ මේ බල්බ් එකේ හීට් එකක් මේකට සම්බන්ධ වෙනවා. ඉතින් ඒකෙන් මේ බල්බ් වල ආරක්ෂාවත් වැඩි වෙනවා. ඒ කියන්නේ මේ හීට් වෙන එක මේ ප්ලේට් එකට සම්බන්ධ කරගැනීමේදී හීට් වෙන එක අඩු වෙනවා. එතකොට යන්නේ මේ බල්බ් එක අනවශ්‍ය විදිහට රත් වෙන එක නතර වෙනවා. ඉතින් යන්නේ මම මේකට අලෝ ගන්නවා. හරියන්නේ මම සුපර් ග්ලූ එකක් පාවිච්චි කරලා මේ LED කොටස් 3 මේ ප්ලේට් එකේ අලව ගත්තා. ඊට පස්සේ යන්නේ අපිට තියෙන්නේ මේකට වයර් සම්බන්ධ කරගන්න. ඉතින් අල්ලේ මේකත් හරි සරලයි. ඔයාලට පේනවා මේ LED කොටස් මම මේ කපාගත්තු තුනේම මෙන්න මෙතන තියෙනවා ධන, මෙතන තියෙනවා ඍණ. ඉතින් මේ කොටස් දෙකේ ඒ විදිහට ධන ඍණ තියෙනවා. ඉතින් අල්ලේ අපි මේකෙදි කරන්නේ මේ ධන තුන එකට එකතු කර ගන්නවා. කියන්නේ මේ ධන තුන එකට එකතු කර ගන්නවා. ඒ සමග මේ ඍණ තුන එකට එකතු කරගන්න එක තමයි කරන්නේ. ඉතින් යන්නේ අපි බලමු මේක කොහොමද කරගන්නේ කියලා. හරියන්නේ අපි දැන් මේකට මේ පොඩි EN ඩොට් එකක් තියාගමු. මේ විදිහට. හරියන්නේ පාස් ගමු. ඉතින් මම මේකෙදි යොදාගන්න යන්නේ මේ විදිහට සර්කිට් වයර් එකක් තමයි යොදාගන්නේ. ඉතින් යන්නේ මම මේ විදිහට මේ ප්ලේට් තුනේ මේ විදිහට ධන පින් එකට මෙන්න මේක මෙහෙම පාස් ගන්නවා. ඊට පස්සේ යන්නේ මම මේකේ මෙන්න විදිහට පොඩි මැද්දක් සුද්ධ කරලා මේ දෙවෙනි LED ප්ලේට් එකේ මෙන්න මෙතන ධන පින් එකේ තින් තැනට මේ වයර් එක පාස් ගන්නවා. ඊට පස්සේ යන්නේ තුන්වෙනි ප්ලේට් එකේ ධන පින් එකට මම මේ වයර් එක පාස් ගන්නවා. ඉතින් යන්නේ මේකෙදී ඔයාලට පේනවා මම තුනේම ධන තුන එකට එකතු කර ගැනීමක් තමයි කරලා තියෙන්නේ. හරියන්නේ ඊට පස්සේ මේ විදිහට කළු පාට වයර් එකක් කරන් අපි පාස් ගම් මේකේ ඍණ 3. ඒ කියන්නේ මේ බල්බ් තුනේ ඍණ 3ත් අපි එකට එකතු කරගමු. හරියන්නේ ඔයාලට පේනවා මේ LED කොටස් තුනේම ධන ඍණ අපි එකට එකතු කරගත්තා. මේ විදිහට පොඩි සර්කිට් වයර් දෙකක් යොදාගෙන. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක මේ වාහන බැටරියට සම්බන්ධ කරගන්න තියෙන්නේ. ඉතින් ඒකට අපිට තව වයර් දෙකක් එළියට ගන්න ඕනේ. ඉතින් ඒකෙන් තමයි අපි මේක බැටරියට සම්බන්ධ කරගන්නේ. ඉතින් අල්ලේ මම ඒකෙදි කරන්නේ ඔයාලට පේනවා මේක මේ පැත්තෙනු 12 වෝල්ට් ඉන් කරන්න පුළුවන්. ඒකම මෙන්න මේ පැත්තෙනු 12 වෝල්ට් ලබා දෙන්න පුළුවන්. ඉතින් අල්ලේ මම මේකෙදි කරන්නේ මෙන්න මෙතන හිලක් තියෙනවා. මේ හිලෙන් මෙන්න මේ විදිහට පොඩි සර්කිට් වයර් එකක් කරන් මෙන්න මෙතෙන්ට ඍණ වයර් එකකුත් මෙතෙන්ට රතු වයර් එකක් කරන් ධන වයර් එකකුත් සම්බන්ධ කරගන්න එක තමයි සිදු කරගන්නේ.
හරි ගන්නේ මම මේකට මේ විදිහට වයර් දෙක පාස ගත්තා. ඊට පස්සේ යන්නේ අපි කරන්නේ මෙන්න මේ බල්බ් එකේ මෙන්න මෙතන තියෙන පොඩි හිල් දෙයක්. ඉතින් මේ හිල් දෙකෙන් මම කරන්නේ මෙන්න මේ වයර් දෙක එළියට ගන්න එක තමයි කරන්නේ. හරි ගන්නේ මම මේ විදිහට මේ වයර් දෙක මෙතනින් එළියට ගත්තා. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ ප්ලේට් එක මෙන්න මේ විදිහට තියලා මෙන්න මේක ලොක් කරගන්න තමයි තියෙන්නේ. මෙතන පොඩි ලොක් හතරක් තියෙනවා. ඉතින් ඔයාලගේ මේ සමහර ඒවා ඇන දාලා තියෙන්න පුළුවන්. සමහර ඒවා ගම් දාලා මෙතන අලවල් තියෙන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක ගැලවුණොත් මෙතන සුපර් ග්ලූ හරි මල්ටි බොන්ඩ් හරි දාලා අලව ගන්න පුළුවන්. ගලව ගත්තට පස්සේ මෙතන ලොක් තියෙනවා නම් මේ විදිහට තද කරගන්න පුළුවන්. හරි ගන්නේ අපේ වැඩේ ඉවරයි. මේ විදිහට අපි මේක තද කරගමු. හරි ගන්නේ මම මේක මේ විදිහට කප් එකක් සවි කරගන්නවා. ඉතින් මේකත් මෙහෙම ලොක් වෙන්න තියෙන්නේ. හරි ගන්නේ මේ බල්බ් එකේ වැඩ දැන් ඉවරයි. ඉතින් මෙතෙන් තියෙන්නේ 12 වෝල්ට් ඉන් කරගන්න තියෙන. ඉතින් ඔයාලට මේක වාහන බැටරි එකකින් වගේ ලබා දෙන්න පුළුවන්. ඉතින් මේක මෝටර් සයිකල් බැටරි එකකින් උනා කරන්ට් එක දෙන්න පුළුවන්. ලොක් කරන්ට් එකකට යන්නේ නැහැ. හරි ගන්නේ මම මේ පවර් සප්ලයි එකේ 12 වෝල්ට් හදාගත්තා. ඉතින් යාළුවනේ ඔයාලට මේක වාහන බැටරි එකකින් සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මම මේක මේ ලේසියින්ද පවර් සප්ලයි එකට සම්බන්ධ කරගන්නේ. ඉතින් යාළුවනේ අපි මේ විදිහට මේකට ධන වයරකට ධන වයරක සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ ඍණ වයරකට ඍණ වයරක සම්බන්ධ කරගන්නවා. හරි යාළුවනේ බල්බ් එක පත් වුණා. ඉතින් යාළුවනේ හොඳ එළියක් තියෙනවා. ඉතින් ඔයාලට මේ බල්බ් එක ලොකු වෙද්දි මේ LED පටි යොදා ගන්න පුළුවන් ප්‍රමාණය වැඩි වෙනවා. ඒ කියන්නේ මේ බල්බ් එකේ විස්කම්භය වැඩි වෙද්දි මේ පටි කපන්න පුළුවන් ස්ථානය වෙනස් වෙනවා. ඒ කියන්නේ මේක දැන් කැපි අපි තනි කොටසන්නේ. ඉතින් බල්බ් එක ලොකු වෙද්දි මේක කොටස් 3කින් වගේ කපා ගන්න පුළුවන්. ඉතින් යන්නේ එහෙම වුණාම මේ බල්බ් එක මීට වඩා ආලෝකයේ තියෙනවා. ඉතින් මේක හොඳ එළියක් තියෙනවා වලට පේනවා ඔය. හොඳ එළියක් තියෙනවා. ඉතින් යන්නේ මේක වල කරන්ට් එක නැති විසඳුමට මේ දවස්වල කරගන්න පුළුවන් වැඩක්. ඉතින් මේකේ මේ LED පටිය වගේ හීට් වෙන්නේ නැහැ. කියන්නේ මේක අපිට අල්ලන්න බෑ. මේක අල්ලන්න බෑ පිටිපස්ස හීට් වෙනවා. ඉතින් මේ බල්බ් එක හීට් වෙන්නේ නැහැ මේ විදිහට. ඉතින් යන්නේ ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න. ඉතින් අපේ electronic YouTube channel එකත් එක්ක ඉතින් මේ වගේ ගොඩක් වටිනා කරුණු අපි ඉදිරියට සාකච්ඡා කරමු. ඉතින් යන්නේ අදට ගිහිල්ලා එන්න මේ වගේ අලුත් වීඩියෝ එකකින් ආයෙත් අපි හමු වෙමු යන්නේ. සුබ දවසක්.